ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාම. අද ඔයාලට මම අරගෙන අවිල්ලා තියෙන වීඩියෝ එක ඉතාමත් දුර්ලභ ගණයේ වීඩියෝ එකක් කිව්වොත් නිවැරදි. මොකද කිව්වොත් චෛත්‍යයක් නිර්මාණය කරලා අවසානයේ සිදුවන ඉතා උතුම් වූ පුණ්‍ය උත්සවයක් තමයි ඔබ මේ දකින්නේ. මේ ඔබට දැන් පේනවා ඇති චෛත්‍ය කොත් වහන්සේ කොටස් 3කට වෙන් කරලා පහළ මළුවේ සිට මේ ඉහළ කොත් වහන්සේ තැන්පත් කරන ස්ථානයට රැගෙන එන අයුරු මේ වීඩියෝ එක දිගටම බැලුවොත් ඔයාලට නිවැරදිව මේ සවි කරන විදිය බලා ගැනීමට හැකියාවක් තියෙනවා. චෛත්‍ය කොටක් පැනදීමේදී දැනගත යුතු වටිනාම දේවල් ටිකක් තියෙනවා, වැදගත් දේවල් ටිකක් තියෙනවා. චෛත්‍යයක් කොටක් පැනදීම නිවැරදිව කර යුතු වෙනවා. මොකද චෛත්‍යයක කොට පැනදීම නිතාමත් පැහැදිලිව යමත් නිවැරදිව කොත් වහන්සේට හානියක් නොවන අන්දමට මෙය සවි කර ගැනීමක් සිදු කරන්න ඕන. පළවෙනි කොටසට බදාම ඇතුල් කර මෙවැනි තද කිරීමක් සිදු කරගත යුතු වෙනවා. ඉන් පසුව තමයි ඉතිරි කොටස් ටික සවි කරන්නේ. ධම්ම ධම්ම පනමාමහං ලෝභ භව අඳුරට හිරු සඳු බඳු නිවන් එළිය නීති ගෙන දෙන්නේ සුවපත් කෙරුමට සකල ජනී ජාන මාර පරාජිත මග දුන්නේ නවතින සසරේ මෝහය දුරලන්න දෙව් මිනිසුන් සිත් සනහන්නේ කවදත් එක ලෙස හද මල තබමින් මම සිරිසදහම් ඥාන ඥාන සුවි නීත නීත විමලකං धीर धीर दार
නාත නාථ සුත සෝම සෝම සුගතත්ත්‍ර ජන් සෝම සෝම සුගතත්ත්‍ර ජන් රාජ රාජ නිභ භාව භාවසන राम राम सुगतो रासन जाति जाति भाव දුක් මේ ප්‍රධානම දෙවන්නේ මේ කොත් වහන්සේ නිවැරදිව ලම්බකව තියා ගැනීම සංග සංග පනමාමහං රාසි රාසි ගුණ නේක ඥාන බාල සැමදා අංජලි කරණීයයි. ඊළඟට තියෙන්නේ මෙම කොත් වහන්සේ ආවරණය කර සුදු රෙදි කැබැල්ලකින් ආවරණය කිරීම නැවත මෙය නිරාවරණය කිරීම සඳහා පහළ මළුවේ සිට එය නිරාවරණය කිරීමට හැකිවන පරිදි නූලක් ආධාරයෙන් මේ නිරාවරණය සිදු කිරීමක් වෙනවා. නිසා එයට සුදුසු රෙදි කැබැල්ල සහ එම ආවරණය සවිකර පහළ මළුවට බැස ගැනීමක් සිදු වෙනවා. ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕන මේ වගේ මෙවැනි වීඩියෝ මෙවැනි චෛත්‍ය නිර්මාණ මුල සිට නිර්මාණය කරන වීඩියෝස් අපි ඔබට ගෙනීමට සූදානමින් සිටිනවා. එම නිසා අප YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බොහෝම වටින දේවල් බොහොම වැදගත් දේවල් මෙම නාලිකාවෙන් අපි ගෙනීමට බලාපොරොත්තු වෙනවා. එම නිසා අප YouTube නාලිකාව මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. එහෙනම් හැම දිනාටම ජය වේවා. තෙරුවන් සරණයි. පරිස්සමට ඉන්න.